Good morning sir, this is Silva TVs. How can I help you? Hello Mr. Silva, මම ඔයාලගෙන් TV එකක් ඕඩර් කරා තාම ආවේ නෑනේ. ඉන්න සර් චෙක් කරමු. මට නම කියන්න. මම කවින්ද. ඒක ඉතින් සර් තමයි දන්නේ නේ. ඒ කිව්වේ? නෑ සර් කවින්ද කියලා දන්නේ සර් නේ. නෑ නෑ මගේ නම කවින්ද. ඒක තමයි. නම කවින්ද කියලා දන්නේ ඉතින් සර් නේ. නම ඉතුරු කෑල්ලෙන් බලනවද? ප්‍රශ්නයක් නෑ සර්. සර්ට මතක නමක් කියන්නකෝ. ප්‍රභාස්වර ද සිල්වා. ඒක දන්නෙත් ඉතින් සර් තමයි නේ. මොකක්? ප්‍රභාස්වරද කියලා මම දන්නේ නෑ නේ සර්. නෑ නෑ මගේ සම්පූර්ණ නම කවින්ද ප්‍රභාස්වර ද සිල්වා. සර්ගේ නම කවින්ද ප්‍රභාස්වරද කියලා සිල්වා වෙච්ච මම දන්නේ නෑ නේ සර්. අනේ සර් විහිළුනකොට සර් ෆෝන් එක තියන් සර් වැඩක් නැත්තම්. අපිට පුළුවන් ද පොඩ්ඩක් මගේ ලිපිනය සර්ච් කරන්න. අංක 63 අංක 63 නලින්ද සොයිසා අපාර්ට්මන්ට්ස්. නලින් මේ සර් පොඩ්ඩක් කතා කරනවා. ඈ? Hello sir, මම නලින්. How can I help you? නෑ නෑ නලින්ද සොයිසා නලින්ද සොයිසා කියලා කිව්වේ. ආ අනේ සෝරි සර්, අපේ මේ සිල්වා මහත්තයා පොඩ්ඩක් වැඩේ පටලවාගෙන. ඔව්. සොයිසාගෙන් අහන්නේ නලින්ද කියලා. ඈ? සර් මම තමයි සොයිසා. නලිනුත් මෙතන ඉන්නවා.